කියලා පිළිගන්නවා අපේ ඊළඟ React.js වීඩියෝ එකට. අද අපි බලමු කොහොමද React වල conditional rendering කරන්නේ කියලා. මොකක්ද මේ conditional rendering කියන්නේ? ඔයා දන්නවා web application එකකින් නැත්නම් සාමාන්‍ය කරන program එකක වුණත් අපිට ඕන වෙනවා අපේ තියෙන මොකක් හරි condition එකක් base කරගෙන අපිට ඕන කරන විදිහට interface පෙන්වන්න. උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයාගේ web application එක තියෙනවා මේ වගේ. එතකොට ඔයාගේ web application එකට user කෙනෙක් log වුණාට පස්සේ විතරක් ඔයාට welcome message එක පෙන්වන්න ඕනේ. හැබැයි අනිත් වෙලාවට මේ message එක පෙන්වන්න බෑ. වගේ කියන දෙයක් අපි හිතමු. එතකොට ඒක condition එකක් මත තමයි ඔයා මේ දේ පෙන්වන්න ඕනේ. කොහොමද අපි මේ conditionally මෙන්න මේ render කරන part එක කරන්නේ? අපි මේ conditional rendering ගැන ඉගෙන ගන්න නම් අපි තව දෙයක් දැනගන්න ඕනේ. ඒ දේ තමයි අපි දැනගන්න ඕනේ අපේ මේ JSX element එක ඇතුලේ කොහොමද variable අපි පාවිච්චි කරන්නේ කියන එක. මොකද හේතුව අපිට condition එකක් හදාගන්න නම් අපිට variable පාවිච්චි කරන්න වෙනවා. එතකොට variable එකක් මේ අදාළ කරන JSX element එක ඇතුලේ අපි දාගන්න දන්නේ නැතිනම් අපිට එකකින් condition එකක් build කරන්න බෑ. ඒක නිසා අපි ඉස්සෙල්ලාම බලමු කොහොමද මේක ඇතුලේ variable එක පාවිච්චි කරන්න කියලා. මම උදාහරණයක් විදිහට මේ විදිහට ගන්නවා. අපේ මේ React element එකේ අපිට variable එකක් පාවිච්චි කරන්න ඕන නම් අපිට පුළුවන් curly bracket මේ විදිහට පාවිච්චි කරන්න. එතකොට ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ඔයාගේ text එකක් තියෙනවා නම් මෙතන අපි හිතමු welcome කියලා text එකක් තියෙනවා කියලා. ඒතර එහෙම text එකක් තියෙනවා නම් මේ text එක මෙතන සාමාන්‍ය විදිහට පෙන්නනවා. හැබැයි ඔයා මේක මේ විදිහට curly bracket වලින් මේ විදිහට ඔයා wrap කරොත් එහෙම එතකොට මෙන්න මේ ඇතුලේ තියෙන කොටස variable එකක් වෙන්න ඕනේ. දැන් මෙතනදී මෙයා error එකක් පෙන්නනවා. මෙතනදී මෙයා කියන්නේ welcome is not defined කියලා. ඇත්තට මෙයා මේක variable එකක් විදිහට තමයි refer කරන්න දන්නේ. ඒක ඔයා define කරලා නැති නිසා එයා මෙතනදී error එකක් පෙන්නනවා. මම මේක save කරත් ඔයාලට මේ ඒ අදාළ කරන error එකම බලා ගන්න පුළුවන්. එතකොට මම මෙතන අපේ functional component එකේ උඩටම ගිහිල්ලා මම මෙතන variable එකක් හදනවා const user logged in කියලා. මේක මම raw කියලා value එකක් එක්ක දාගෙන constant variable එක මේ විදිහට හදා ගන්නවා. ඊට පස්සේ මම මේ කියන constant variable එක අරගෙන අවිල්ලා මම මේක ඇතුළට මේ විදිහට දාලා save කරනවා. එතකොට කිසි ගැටලුවක් නැහැ, errors එන්නේ නැහැ. program එක run වෙනවා. නමුත් කිසිම අපිට අමතර output එකක් මෙතන බලා ගන්න නැහැ. මොකද හේතුව මේක boolean value එකක් නිසා. එතකොට මේ boolean value එක true the false දැන් අපි මෙතන false කියන එකක් පාවිච්චි කරා කියලා හිතමු. එතකොට ඒත් ඔයාලට කිසිම වෙනසක් බලා ගන්න බෑ. මොකද හේතුව boolean value එකක් මේකේ රෙන්ඩ වුණාට ඒක output එකක් අපිට දෙන්නේ නැහැ. එතකොට දෙන්නේ නැහැ කියන අපිට visible නැහැ ඒක. එතකොට අපිට මේක පාවිච්චි කරොත් මේක string value එකක් වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනදී ඒ output එක මේ විදිහට තියෙනවා. එතකොට ඔයා මෙතනට මේ වගේ මොකක් හරි වෙන text එකක් පාවිච්චි කරත් ඔයාලට output එක බලා ගන්න පුළුවන්. එතකොට මේ වෙලාවේදී මෙන්න මේ variable එක තමයි මෙන්න මෙයා refer කරන්නේ මේ ආදාළ කරන element එක ඇතුලේ. අපි මම මුලින් තියෙන විදිහට මම මෙතනට පාවිච්චි කරනවා true කියලා. එතකොට මගේ constant එකක් තියෙනවා මං ගාව user logged in කියලා. ඒකේ value එක true. එතකොට React වල අපි දැනගන්න ඕන අනිත් දේ තමයි අපි මොකක් හරි මේ element එකක් render කරන වෙලාවට අපිට පුළුවන් conditional එක render කරනවා නම් මෙන්න මේ කියන විදිහට තමයි React වල එක වැඩ කරන්නේ. අපි ගාව මොකක් හරි expression එකක් තියෙන්න ඕනේ පළවෙනි කොටසේ ඒක boolean value එකක් වෙන්න ඕනේ true or false. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මම මෙතන true කියලා මොකක් හරි තියෙනවා නම් ඒකට පස්සේ ඔයා and කියන එකක් පාවිච්චි කරාට පස්සේ එතනින් එහා පැත්තේ ඒකට පස්සේ කියන්නේ and එකෙන් පස්සේ ඔයාලට දාන්න පුළුවන් නම් මොකක් හරි මේ විදිහට value එකක් මේ විදිහට දාන්න පුළුවන් නම් එතකොට එයා ඒක මේ විදිහට පෙන්නනවා. එතකොට පළවෙනි කොටසින් ඔයා රිටර්න් කරන boolean value එක ඒක true වෙනවා නම් ඔයාගේ ඊට end mark දෙකට පස්සේ තියෙන text එක ඔයාට මේ විදිහට render කරලා පෙන්නනවා. හැබැයි ඔයාගේ පළවෙනි කොටසේ තියෙන false කියලා එකක් නම් ඔයාට මේකට අදාළ කරන ඒ කියන්නේ and එකෙන් පස්සේ තියෙන ඊළඟ කොටස render කරන්නේ නැහැ ඔයාගේ JSX element ඇතුළේ. එතකොට ඔයාට මෙන්න මේ ක්‍රමයේ පාවිච්චි කරන්න පුළුවන්. ඔයාට ඕන කරන conditionally ඔයාට ඕන කරන layout එක build කරන්න එහෙම නැත්නම් render කරන්න ඕනේ නම්. එතකොට ඔයා මේක variable එක මෙතනට දාගත්තොත් එහෙම මේක මම අයින් කරනවා. එතකොට ඔයාට මෙතන hello කියන එක පෙන්නනවා. හේතුව තමයි මේ වෙලාවේදී මෙයාගේ value එක true. ඒක නිසා මේ අදාළ කරන කොටස පෙන්නනවා. එතකොට මෙන්න මේ විදිහට තමයි ඔයාට conditionally ඔයාට ඔයාගේ element එක render කරන්න පුළුවන් වෙන්නේ React වල. හැබැයි මෙතනදී දැන් ඔයා constant එකක් තමයි පාවිච්චි කරන්නේ. constant එකක් පාවිච්චි කරනවා කියන එකෙන් ඔයාට ඇත්තටම මේක dynamic වෙන්නේ නැති නිසා
මේක ඇත්තට මේ වැලියු එක ආයෙ වෙනස් වෙන්නේ නැති නිසා මේක කොන්ස්ටන්ට් වේරියබල් එකක් නේ. එතකොට මේකේ ලොකුවට තේරුමක් නැහැ අපි මේ වගේ දෙයක් පාවිච්චි කරන එක. හැබැයි අපේ ඇප්ලිකේෂන් එකක යූසර් එක විදිහට අපේ ඇප්ලිකේෂන් එකත් එක්ක ඉන්ටරැක්ට් වෙනකොට එයා දෙන සමහර ඉන්පුට්ස් මත තමයි අපේ ඇප්ලිකේෂන් එක ඩයිනමිකලි වෙනස් වෙන්න ඕන කරන්නේ. එතකොට අපි බලමු කොහොමද යූසර්ගේ ඉන්පුට්ස් මත මේ රෙන්ඩරින් පාර්ට් එක කරන්න කියලා. අපි මේ දේ කරන්න අපි මුලින්ම හදාගමු ස්ටේට් වේරියබල් එකක්. ඇත්තටම මම මෙතනදී ෆන්ක්ෂනල් කොම්පොනන්ට් එක පාවිච්චි කරන නිසා මම React hooks පාවිච්චි කරනවා. අපි මීට කලින් වීඩියෝස් වලත් අපි කතා කරා කොහොමද React hooks පාවිච්චි කරලා ස්ටේට් වේරියබල් එක හදාගන්නේ කියලා. නමුත් අපි React hooks කියන වෙනම වීඩියෝ එකක් අපි ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒකෙදී අපි මේ React hooks ගැන සම්පූර්ණයෙන්ම කතා කරමු. නමුත් මම මෙතනදී hooks පාවිච්චි කරලා state variable එක හදාගන්න දේ විතරක් කරනවා. ඔයාලට මේ උදාහරණ පෙන්නන්න ඕන නිසා අපිට පුළුවන් const මේ විදිහට user logged in කියලා එකක් හදාගන්න. එතකොට set user logged in වගේ ඔයාලට set එකකුත් හදාගන්න පුළුවන් මේ වගේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ react.use state කියන ඔයාලට state hook එක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට ඕන කරන variable එක හදාගන්න. දැන් මෙතනදී එකක් එනවා හේතුව මේ දෙන්නම සමාන නිසා. ඒක නිසා මම මෙයාව අයින් කරලා දාන මේ විදිහට constant එක මට තවදුරටත් වැදගත් වෙන්නේ නැහැ. එතකොට අපිට ඇප්ලිකේෂන් එකේ errors නැතුව යනවා. ඊට පස්සේ මට පුළුවන් මෙයාගේ default විදිහට මෙතනට false කියලා දාන්න. ඒකෙන් මම අදහස් කරන්නේ user තාම log වෙලා නැහැ කියන එක. මම මේක සිම්පල්ම එක්සාම්පල් එකක් ගන්න හදන්නේ ඔයාලට මේ conditional rendering ගැන පෙන්නන්න. නමුත් අපි ඉස්සරහට කතා කරමු කොහොමද advanced විදිහට මේ වගේ දේවල් කරන්න කියලා user log උනාට පස්සේ ඇප්ලිකේෂන් එකේ සම්පූර්ණම ඇප්ලිකේෂන් එක ඩයිනමික් කරන්නේ කොහොමද කියලා. නමුත් මෙතනදී අපි මේ rendering part එක ඉගෙන ගන්න ඕන නිසා මේ වගේ simple example එකක් කරන් අපි try කරමු. අනිත් එක තමයි අපිට use state එකට අමතරව අපිට boolean value control කරන්න ඕන නම් තවත් hooks තියෙනවා React වල. අපි ඒවා ඉස්සරහට කතා කරමු මොනවද ඒ අමතර React hooks කියලා අපිට ඕන කරන විදිහට මේ වගේ boolean values පව හදා ගන්න තියෙන කියලා. හරි. මෙතනදී දැන් මම මේ variable එක මේ විදිහට පාවිච්චි කරලා state variable මෙතනට එයාගේ value එක false නිසා මට hello කියන එක පෙන්නන්නේ නැහැ. මම මෙතනදී මෙහෙම දැන් වැඩක් කරගන්නවා. දැන් user input එකක් ගන්න ඕනේ මට මේක වෙනස් කරන්න ඕනේ වෙන්නේ. ඒක නිසා මම මෙතනට තව add කරගන්නවා button එකක්. මේ විදිහට button එකක් තියෙනවා. ඒ button එකේ තියෙන්නේ login කියලා. text එකක් තියෙනවා. මේ විදිහට එතකොට අර බලා ගන්න පුළුවන් login කියලා button එකක් තියෙනවා. click කරලා කිසිම දෙයක් වෙන්නේ නැහැ. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා වගේ event handler එකක් මම මේකට පාවිච්චි කරනවා. මොකද on click කියන event එකට මම event handler එකක් register කරනවා. ඔයාලා event handlers ගැන idea ගන්න නැත්නම් මට කලින් වීඩියෝ එක බලන්න පුළුවන්. අපි ඒකෙදි detail කතා කරාම කොහොමද මේ events අපි catch කරගන්නේ කියලා React වල සහ event handlers අපි හදන්නේ කොහොමද කියලා. මම මෙතනදී ලියනවා handle login කියලා. මේ විදිහට. එතකොට මට පුළුවන් මේ handle login කියන එක අපි කලින් කතා කරා වගේම මට හදාගන්න පුළුවන් ෆන්ක්ෂන් එකක් විදිහට මෙහෙම මේ විදිහට. එතකොට මේ ෆන්ක්ෂන් එකට කෝල් වෙනවා බටන් එක ක්ලික් කරන වෙලාවට. එතකොට මම මේකද ඇතුළේ දැන් කරන්න හදන්නේ යූස් එකපාරක් මේක බටන් එකට ක්ලික් කරොත් එහෙම මම මෙයාගේ ස්ටේට් එක දැන් තියෙන්නේ false. මම ඒකේ not එක ගන්නවා ඒ කියන්නේ true කරනවා. ඊට පස්සේ ඊළඟ වතාවේ දිහා ක්ලික් කරොත් එහෙම මම මේක ආයෙම false කරනවා. ඒක තමයි මම දැන් කරන්න හදන්නේ simply. එතකොට මට මේ දේ කරගන්න නම් මට පුළුවන් මේ තියෙන state variable එකට මට පුළුවන් මේ විදිහට not එක දෙන්න. මොකක්ද user logged in කියන එකේ not එක. ඒ කියන්නේ මෙයාගේ initial value එකේ not value එක හපුවම මෙයාට set කරන්න කියලා කියන එක පාරක් click කරනකොට අනිත් වතාවෙදිත් එයා මේ button එක click කරනකොට ඒ තියෙන value එකට අදාළ කරන එකේ not එක මම ආයෙ මේකට නම් assign කරන්න කියලා කියනවා. එතකොට හැම වෙලේම මේක toggle එකක් වගේ වැඩ කරන්න ගන්නවා. හරි. දැන් අපි ඒ දේ කරා. දැන් අපි මෙතන බලමු මේ විදිහට පේනවා ඇති. ඔයාලට එකපාරක් ක්ලික් කරනකොට අදාළ කරන hello කියන message එක පෙන්නනවා. හැබැයි ඊළඟ වතාවට ක්ලික් කරනකොට ආයෙක නැතුව යනවා. හේතුව මේකේ value එක true false වෙන නිසා ඒකට අනුව මේක ඒ අදාළ කරන condition එකට අනුව මේක ඔයාලට display වෙනවා. අනිත් දේ තමයි මට දැන් මෙතනදී ඔයාලට කියන්න ඕනේ දැන් user login කියන බටන් එකට ක්ලික් කරාට පස්සේ log out කියලා මේකේ text එක මාරු වෙන්න ඕනේ කියලා අපි හිතමු උදාහරණයක් විදිහට. ඒතර ඒ වගේ දෙයක් වුණත් ඔයාලට කරන්න පුළුවන්. දැන් variable එක පාවිච්චි කරනම ඔයාලට curly bracket use කරන්න ඕනේ. එතකොට user logged in කියන variable එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට conditionally button එකේ text එක මාරු කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ternary operation නම් මෙතනදී පාවිච්චි කරන්න text එක මාරු කරන්න. log වෙලා නම් ඉන්නේ ඔයාලට පුළුවන් log out කියන text එක print කරන්න. එහෙම නැතිනම් ඔයාලට පුළුවන් button එකේ text එක විදිහට login කියලා දාන්න. මේ විදිහට ඔයාලට කරන්න පුළුවන්. එතකොට ඔයාලට පේනවා ඇති මේකේ value එක true වෙන වෙලාවට එහෙම නැත්නම් user log වෙලා ඉන්නවා කියන condition එකේදී log out කියලා button එක පෙන්නනවා. ඔයා click කරොත් login කියලා පෙන්නනවා button එක.
සහ වෙල්කම් මැසේජ් එක නැත්නම් හෙලෝ මැසේජ් එක මේ විදිහට ඩිසපියර් වෙලා යනවා ලොග් අවුට් එකේදී. එතකොට පේන්නේ නැති අපිට කන්ඩිෂනලි මෙන්න මේ වගේ එලිමන්ට් රෙන්ඩර් කරන්න පුළුවන්. එතකොට මේ වගේ දේවල් සමහර විට මෙතන තියෙන කන්ඩිෂන් එක දැන් මම පාවිච්චි කරේ එක ස්ට්‍රින්ග් එකක් විතරයි. නමුත් ඔයාලට මෙතනදී කිසි ගැටලුවක් නැතුව React වල තියෙන ඔයා හදාගත්ත කොම්පොනන්ට් එකක් උනත් මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් කන්ඩිෂනලි. එතකොට මෙතනදී මම මේ දුන්න එලිමන්ට් එක ඔයාලට ඔයාගේම කොම්පොනන්ට් එකක් වෙන්නත් පුළුවන්. ඒක කිසි ගැටලුවක් නෑ. ඔයා හදාගෙන තියෙනවා නම් ලස්සනට යූසර් ප්‍රොෆයිල් එක පෙන්වන්න කාඩ් view එකක් වගේ. එතකොට ඔයාලට ඒ වගේ දෙයක් වුණත් ඔයාලට මේ විදිහට පෙන්වන්න පුළුවන්. එතකොට මොන ඔය විදිහට තමයි අපි simply conditionally අපිට ඕන කරන element render කරන්න React වල හදාගන්නේ. හැබැයි මීට වඩා අපි තවත් advanced විදිහට මේක පාවිච්චි කරන්න වෙන තැන් ගැන අපි ඉස්සරහට කතා කරමු. අපි React application එක complex වෙන්න අපි මේ series එක ගොඩක් දිගටම අරන් යන්න බලාපොරොත්තු වෙනවා production level එකේ application develop කරන level එකටම. නමුත් අපි දැන් මේ දවස්වල අපි වලට කියලා දෙන්නේ basicම දේවල්. ඒක නිසා ඔයාලට මේක හරියටම ඔයාලා ඉගෙන ගත්තොත් කොහොමද මේ වෙන්නේ කියලා ඔයාලට ඉස්සරහට මම එක්ස්ප්ලেইন කරන දේවල් ටිකක් වේගෙන් කියලා දෙන්න උත්සාහ කරනවා. මොකද හේතුව අපිට ගොඩක් දේවල් කවර් කරන්න තියෙන නිසා. එතකොට ඔයාලා මේ බේසික් දේවල් දැනන් ඉන්න එක ගොඩක් වටිනවා. හරි. තව දෙයක් මට ඔයාලට මේ ගැන මේත් එක්කම කියලා දෙන්න ඕනේ. දැන් අපි දන්නවා අපිට මේ වගේ ටෙක්ස්ට් එකක් පෙන්වන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. කන්ඩිෂන් එකක් අනුව අපිට මේ ටෙක්ස්ට් එකක් පෙන්වන්න පුළුවන්. නමුත් මට තව දෙයක් ඔයාලට කියලා දෙන්න ඕනේ. ඒ තමයි අපි කොහොමද එලිමන්ට් එකක් රිපීට් කරන්නේ අපේ layout එකක් උඩ කියලා. උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයාට list view එකක් වගේ තියෙනවා. ඔයාට element dynamically render කරන්න ඕනේ list එකක් වගේ. එතකොට අපි හිතමු 1 2 3 4 5 6 වගේ කියලා list එකක් පෙන්වන්න ඕනේ කියලා. එතකොට ඒක dynamic වෙන්න ඕනේ. මොන හරි logic එකක් අනුව තමයි ඒක පෙන්වන්න ඕනේ. ඔයා hard code කරලා නෙමෙයි 1 2 3 4 කියලා hard code කරලා තියෙන එකක් නෙමෙයි. condition එකක් අනුව හෝ dynamically user එක දෙන මොන හරි input එකක් මත හෝ logic එකක් අනුව තමයි වාට එක දාන කරන interface එක render කරන්න ඕනේ කරන්නේ. ඒ දේ කියලා දෙන්න මම ඔයාලට පොඩි දෙයක් ගැන ඉස්සෙල්ලා කියලා දෙනවා. ඔයාලා අපේ JavaScript video series එක බලනවා නම් ඔයා දන්නේ නැති JavaScript වල තියෙනවා map කියලා function එකක්. අපිට පාවිච්චි කරන්න පුළුවන් map කියන එක array එකක් එක්ක මම මෙන්න මේ විදිහට දෙයක් කරනවා. ඔයා හිතන්න ඔයා ගාව array එකක් තියෙනවා කියලා 1 2 3 4 කියලා. එතකොට ඔයා ගාව මේ විදිහට array එකක් තියෙනවා නම් මෙන්න මේ විදිහට ඔයාට ඕන කරනවා මේ වගේම array එකක් මේ element ගාන ඔයාගේ ගාව තියෙන දැන් element 4යි තියෙන්නේ. එතකොට මේකම දෙකෙන් වැඩි කරලා ඔයාට output එකක් ගන්න ඕනේ. මොකක්ද output එක වෙන්න ඕනේ කරන්නේ එක දෙකෙන් වැඩි කරාට පස්සේ 2යි ඊට පස්සේ 4යි ඊට පස්සේ 6යි ඊට පස්සේ 8යි. මෙන්න මේ වගේ output එකක් ඔයාට ගන්න ඕනේ. අපි හිතමු ඔයාගේ initially ඔයාගාව තියෙන array එක තමයි මේක. හැබැයි ඔයාගේ output එක මේක වෙන්න ඕනේ. හැබැයි සමහර වෙලාවට requirement එකක් එන්න පුළුවන් මේ array එකම තමයි. හැබැයි 3ෙන් වැඩි වෙන්නේ. ඊට පස්සේ කියන්න පුළුවන් ආයෙ 4ෙන් වැඩි වෙන්නේ. මේ වගේ කියලා application එකේ සමහර requirement මත මේකට අදාළ කරන එක logics එන්න පුළුවන්. එතකොට මේ වගේ දෙයක් අපිට ලේසියෙන්ම කරන්න පුළුවන් විදියක් තියෙනවා. JavaScript වල ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් map කියන එක. මේකේ array එකකට අපිට පාවිච්චි කරන්න පුළුවන් map කියන එක මෙන්න මේ වගේ map එකේදී මොකද වෙන්නේ අපිට ඕන කරන මේ array එකේ තියෙන element තියෙනවා නම් ඒ element එකින් එක මෙයා ඇතුළට ගන්නවා map එක ඇතුළට ගන්නවා අරගෙන අපි කියන ඕනම condition එකකට එයා එක වෙනස් කරනවා modify කරනවා කරලා අපි return කරනවා return කරන එකෙන් එයා කරන්නේ එයා පළවෙනි එකයි කියන එක ගත්තොත් එහෙම අපි මෙතනදී කියලා තිබ්බොත් එහෙම එක වැඩි කරන්න දෙකෙන් කියලා අපි return කරලා තිබ්බොත් එහෙම එයා මේ පළවෙනි එක කෙනා ඉස්සෙල්ලා අපි කියන එකෙන් වැඩි කරලා මෙතනට රීප්ලේස් කරලා දානවා. එතකොට එයා ඊළඟ එලිමන්ට් එක ගන්නවා. අරගෙන ඒකත් අපි කියලා තියෙන ලොජික් එකට අනුව එක්සිකියුට් කරලා ඉවරලා මෙතන රීප්ලේස් කරලා දානවා. ඊට පස්සේ තුන්වෙනි එක ගන්නවා. එයාත් ඒ විදිහටම කරනවා. අන්න ඒ විදිහට වෙන්නේ. එතකොට අවුට්පුට් එක වෙන්නේ මේ සම්පූර්ණ කරන array එකේ අදාළ කරන එකින් එකට එලිමන්ට්ස් වලට අපි කියන ලොජික් වලට අනුව කස්ටමයිස් වුණ අවුට්පුට් එකක් තමයි එයා එළියට දෙන්නේ. මේ දේ කරන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් අපි සාමාන්‍ය කලින් JavaScript පාවිච්චි කරපු විදිහට function පාවිච්චි කරනවා නම් මෙයා map එකට මේ බලාපොරොත්තු වෙන callback එකක් මේ වගේ ඒ callback එක ඇතුලේ යා parameter එකින් එක දෙනවා මෙන්න මේ ආව. එතකොට මෙතන එකින් එක ගන්න හින්දා මම මෙතනට නම් කියලා මේ විදිහට parameter එකක් හදා ගන්නවා. ඒ නම් කියන එකෙන් එන්නේ පළවෙනි වතාවට මුලින්ම මේක ඇත්තටම loop එකක් වගේ වට හිතන්න පුළුවන්. මුලින්ම නම් කියන එක වෙන්නේ 1 ඊට පස්සේ නම් කියන එක වෙන්නේ 2 ඊට පස්සේ නම් කියන එක වෙන්නේ 3 ඊට පස්සේ නම් කියන එක වෙන්නේ 4. ඊට පස්සේ මට පුළුවන්
මම මේ විදිහට ඕපන් කරගන්නවා. දැන් මම මේ ඕපන් කරලා තියෙන මෙතනින් ඕපන් කරගත්ත බ්‍රැකට් එක මම මෙතනින් මේ විදිහට ක්ලෝස් කරගන්නවා. එතකොට ඔයාලට පේනවා ඇති මේ අවුට්පුට් එක විදිහට undefined කියලා එකක් පෙන්වනවා. ඒකට හේතුව තමයි මම දැනට මේක ඇතුලෙන් කිසිම දෙයක් රිටර්න් කරලා නැහැ. undefined එකක් තමයි ඇත්තටම රිටර්න් එකක් විදිහට මෙයා අරන් තියෙන. ඒක නිසා කිසි වැලියු එකක් නැහැ. මම මෙතනදී රිටර්න් කියලා අරගෙන මෙතනින් එන නම් කියන එකම මම මෙතනට රිටර්න් කරොත් එහෙම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ අවුට්පුට් එකක්. මෙතනදී ඔයාට පේනවා 1 2 3 4 කියන එක ඔයාට මෙතනදී අවුට්පුට් එක විදිහට එනවා. ඒ කියන්නේ මේකම තමයි. හේතුව මෙතනින් ආ වැලියු එකම තමයි මෙතනින් එළියට රිටර්න් කරේ. ඒක නිසා මොඩිෆයි කරන්න නැහැ මම කිසිද. ඒක නිසා ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. හැබැයි මම මේ නම් කියන එක මෙතනින් වැඩි කරනවා 2. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් වෙයි 2 4 6 8 කියලා පෙන්නනවා. හැබැයි මම මේක 20 වලින් වගේ වැඩි කරොත් 20 40 60 80 වගේ පෙන්නනවා. එතකොට ඔයා මේක 12.5 වගේ මොකක් හරි එහෙම වැලියුවකින් අඩි කරොත් ඒ වගේ ඔහොම පේන. එතකොට ඔයාට පේනවා ඇති ඔයා මෙතනදී ගන්න හැම මේ එලිමන්ට් එකක්ම ඔයා මේ යම්කිසි වැලියු එකකින් මොඩිෆයි කරලා ඔයා ආපහු රිටර්න් කරනකොට ඒ අදාළ කරන එකින් එකට එලිමන්ට් අප්ඩේට් වෙච්ච සමාන එලිමන්ට් ගානක් තියෙන ඇරේ එකක් තමයි ඔයාලට මැප් එකෙන් රිටර්න් කරන්නේ. ඉතින් ඔයාට පුළුවන් නම් මෙන්න මේ කියන කොටස මේ විදිහටම තියෙන එක ඔයාට පුළුවන් නම් මෙන්න මේ වගේ දෙයක් කරන්න. උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයා C කියලා වැලියුවක රිටර්න් කරනවා කියලා. එතකොට මේ කියන කිසිම එලිමන්ට් එකක් සම්බන්ධ වෙන්නේ නැහැ. ඔයා නිකම්ම ටෙක්ස්ට් එකක් තමයි රිටර්න් කරන්නේ. එතකොට මෙයා වැලියුස් විදිහට C කියලා අරන් තියෙනවා. එතකොට මෙතනින් ඔයාලට පේනවා ඇති ඔයා මෙතනින් රිටර්න් කරන්නේ මොකක්ද? අන්න ඒ දේ මෙතනට ඇප්ලයි වෙනවා කියන එක. එතකොට ඔයාලට මොඩිෆයි කරන්න ඕන නම් තියෙන මේ වැලියු එක බේස් කරගෙන තව දෙයක් කරන්න ඕන නම් ඔයාලට මේ එන පැරාමීටර් එක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඔයාලට මේ ගැන කිසිම දෙයක් ඔයාලට කන්සිඩර් කරන්න ඕනේ නැත්නම් ඔයාලට just return කරන්න පුළුවන්. ඔයාලට ඕන කරන මෙතන රීප්ලේස් කරන්න ඕන වැලියු එක විතරක්. ඔයාලට ඕනේ නම් මෙතනට දැන් පුළුවන් සීත් එක්කම ඔයාලට ඕන නම් attach කරන්න ඔයාගේ නම් එක. ඔයාලට පුළුවන් මේ වගේ නම් කියලා රිටර්න් කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති C1 C2 C3 C4 කියලා රිටර්න් වෙනවා. එතකොට ඔන්න ඔය විදිහට තමයි map එක වැඩ කරන්නේ. අනිත් දේ තමයි මම මේක ෆන්ක්ෂන් එකක් විදිහට පාවිච්චි කරා. නමුත් අපිට arrow functions තියෙනවා. arrow එක පාවිච්චි කරලා ඔයාලට මේ දේම කරන්න පුළුවන්. ඔයාලට එතනදී රිටර්න් එකත් මේ විදිහට වෙයිට් කරන්න පුළුවන්. කරලා මෙන්න මේ විදිහටත් ඔයාලට මේ ඉම්ප්ලිමන්ටේෂන් එකම කරන්න පුළුවන්. ඒක ටිකක් ලේසි කියලා ඔයාලට තේරෙනවා ඇති. මෙන්න මේ විදිහට ඔයාලට කරන්න පුළුවන්. එතකොට අපිට ෆන්ක්ෂන් වගේ දේවල් ලියන්න ඕනේ නැහැ. එතකොට මෙන්න මේ concept එක පාවිච්චි කරලා තමයි React ලගේ අපිට element loop කරන්න පුළුවන් කරන implementation එක ලියන්න පුළුවන් වෙන්නේ. මොකද හේතුව දන්නවා ඇති අපි මෙතනින් මොන හරි දෙයක් return කරනවා නම් ඒක මෙන්න මේ විදිහට modify වෙලා අපිට array එකක් වගේ එනවා. ඉතින් එහෙම මේ modify වෙන එක අපිට හිතමු මේක React component එකක් කියලා. එහෙනම් මේක React component එකක් වුණොත් එහෙනම් අපිට component එහෙම loop කරන්න පුළුවන්. ඉතින් මම මේ concept එක පාවිච්චි කරනවා React වල loop එකක් විදිහට එහෙම නැත්නම් list එකක් විදිහට ඔයාලට ඕන කරන element render කරගන්න කියලා දෙන්න. ඒක නිසා මම මෙතනට simple state variable එකක් ගන්නවා. මොකක්ද? අපි හිතමු users කියලා. list of users තමයි ඉන්නේ මේකේ. එතකොට මම මෙතනට දානවා set users කියලා තව users ලා set කරන්න set එකක්. ඊට පස්සේ මම මෙතන state එකක් හදා ගන්නවා. ඒකට මම පාවිච්චි කරනවා මේ වගේ simple array එකක්. ඊට පස්සේ මම මේ array එක ඇතුළේ දෙනවා user 1 කියලා. ඊට පස්සේ මම දෙවෙනි එක විදිහට දෙනවා user 2 කියලා. මේ විදිහට පාවිච්චි කරනවා. ඊට පස්සේ මට මේ users ලාව loop කරන්න ඕන නම් අර විදිහට users ලා හැම කෙනාම පෙන්වන්න ඕන ලිස්ට් කරලා මට පුළුවන් අපි දන්නවද variable එක පාවිච්චි කරන්න ඕන නම් curly bracket use කරන්න ඕනේ. එතකොට මගේ variable එක පාවිච්චි කරන්න පුළුවන් users කියන state variable එක. දැන් අපි කතා කරා වගේ map එක පාවිච්චි කරන්න පුළුවන්. මොකටද? අපිට ඕන කරන element ටික render කරගන්න. ඊට පස්සේ මම මේ විදිහට දාලා මට දැන් මේ users ලා එක්කෙනාගෙන් එක්කෙනානේ මේක ඇතුළට හම්බෙන්නේ. ඒක නිසා මම මේක ඇතුළට දාන variable එක user කියලා දානවා. මොකද හේතුව මට එකින් එක තමයි හම්බෙන්නේ. එතකොට users ලාගෙන් user මට දැන් map එක ඇතුළට හම්බෙනවා. ඊට පස්සේ මම මේක ඇතුළෙන් මම return කරනවා p tag එකක් ගාලා මම දැනට. ඊට පස්සේ මම මෙතන දාගන්නවා මේ විදිහට. එතකොට මෙතනට මම මේක open කරගත්ත හේතුව මට user කියන කෙනා print කරන්න ඕන නිසා. එතකොට මෙතනින් එන user කියන කෙනා මම මෙතනට දාගන්නවා. දාලා මම ඒක p tag එකක් විදිහට තමයි මේ විදිහට return කරන්න. එතකොට මම මේක save කරොත් එහෙම ඔයාලට පේනවා ඇති user 1 user 2 කියලා ඔයාලට print වෙනවා. එතකොට ඔයා මෙතනට තව add කරන්න තව array එකට ඔයාලට ඒ කට්ටිය මේ විදිහට print කරන බලා ගන්න පුළුවන්. එතකොට මේ විදිහට තමයි අපි මොන හරි දෙයක් loop කරන්න ඕන නම් interface එකේ අපි render කරන්න ඕන නම් repeat කරලා මේ විදිහට අපි React වල පුළුවන් මේ ක්‍රමයට පාවිච්චි කරන්න. එතකොට ඔයා මේ ගැන දැනගන්න අපි ඉස්සරහට තව ගොඩක් දේවල් කතා කරමු මේ ගැන. මේක ගොඩක් පාවිච්චි වෙනවා අපේ
ඩයිනමිකලි අපිට ඕන කරන ඉන්ටර්ෆේස් රෙන්ඩර් කරනකොට React වල මම හිතනවා ඔයාලට මේ conditional rendering ගැන යම්කිසි අවබෝධයක් එන්න ඇති කියලා. ඔයාට තවත් එක්සාම්පල් එක්කම ඉස්සරහට අපිට කතා කරන්න පුළුවන්, ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඔයා හිතනවා නම් මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා අනිත් අයටත් ෂෙයා කරන්න. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකදී හම්බෙමු. ඔයාට සුබ දවසක්.